සුපුරුදු පරිදි මාසිකව පැවැත්වෙන මධ්‍යමකාර සභාව රැස්වීම තරමක් පමා වෙලා දවස් 2ක් 3ක් පමා වෙලා තමයි මේ සිරි පවත්වන්නේ. රටේ සමකාලීන දේශපාලන වාතාවරණය පිළිබඳ පක්ෂයේ මධ්‍යමකාරක සභිකයන්ගේ මතයන් අදහස් සමාලෝචනය කිරීම තමයි බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම මේ වන විට අයවැයලේඛනය පිළිබඳ විවාදය රටේ පැවතෙනවා. ඒ වගේම රටේ විවිධ ප්‍රශ්න දැන් අලුත්ම ප්‍රශ්නයක් නිර්මාණය වෙලා තියෙනවා. මේ ගෑස් කාන්දු වීම පිළිබඳ ප්‍රශ්නේ, ගෑස් හිගය පිළිබඳ ප්‍රශ්නේ, ගෑස් මිල ඉහළ යෑමේ ප්‍රශ්නෙට අමතරව පොහොර ප්‍රශ්නේ තාම විසඳිලා නැහැ. ඒ වගේම විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ තාම කාර්ය උද්ඝෝෂණය කරනවා විශ්වවිද්‍යාල විවෘත කරන්න කියලා. ඒ වගේම බඩු මිල වේගයෙන් ඉහළ යන්න පටන් ගන්න දෙනවා. ඉතිහාසයේ මෑත කාලේ රුපියල් 10කින් පාංගෙඩිය ඉහළ ගියේ මතකයක් ඇති කාලෙක නෙවෙයි කියලා තමයි පාරිභෝගිකයෝ කියන්නේ. මේ සෑම ක්ෂේත්‍රයේම වංචා දූෂණ පිළිබඳ වාර්තා වෙමින් තිබෙනවා. මේක ගැන රටේ කලකිරීමක් රටේ ඇති වෙලා තියෙනවා. මේ පිළිබඳ පක්ෂ ක්‍රියාකාරීන් සහ මේවාට ගත හැකි ක්‍රියාමාර්ග මොනවද කියන කාරණේ මධ්‍යම කාර සභාවේදී සමාලෝචනය කරන්න පුළුවන්. මෝල්ට් බාර්ලි යහගුණේ හා කිරිසාරය තුළ වැදගත් පෝෂක පදාර්ථ 23කින් සමන්විතයි.